ආයුබෝවන් මං හිතුවා මම ඔයාලට අදත් ගානකින් ගෙනාවා. මේක 2016 ඕ ලෙවල් ගාන x වර්ගය x ධන y සමානයි 3 සහ x y සමානයි 2 නම් x වර්ගය ධන y සමානයි කීයද කියලා තමයි මේකේ අහන්නේ. අපිට මේකේ වර්ගය ගානක් ආවොත් අනිවාර්යයෙන්ම ද්විපද ප්‍රකාශනයක වර්ගායුධය තමයි දාන්න ඕනේ. මේකේ අපිට x වර්ගය මේකේ වර්ගායුධය ලියන්න බෑ, x වර්ගය y වර්ගය ධන 2x y කියලා. මේකෙන් සාමාන්‍යයෙන් තියෙන ආදේශ කරන්න මේක සූත්‍රයක් x ධන y සමාන 3යි කියන්නේ වර්ගමූලය මෙහෙම තිබෙන මෙතන 3 දැම්මා. සමාන x වර්ගය අපි දන්නේ නෑ තාම. x ධන y වර්ගය නෑ, y වර්ග ළඟට කරා ධන 2 වැඩි කිරීම xy සමානයි 2යි. එතකොට තුනේ වර්ග සමානයි 9යි. මේ ධන දෙක මෙහෙට ගෙනාම ඍණ 4ක් වෙනවා. දෙවරක් දෙක 4යි, ඒක මෙහෙට ගෙනාම ඍණ 4යි. x වර්ගය ධන y වර්ගය සමානයි නවයෙන් හතරක් ගියාම 5යි. ඔන්න ඔය සරලව අපිට මේ ගාන හදාගන්න පුළුවන්.